ලොතරැයි දිනුම් කියන්නේ හුදෙක් වාසනාව විතරක්ම නෙවෙයි. ඒ පිටුපස පොඩි ගණිතමය රහසකුත් තියෙනවා. කොහොමද දිනුම් අවස්ථාව වැඩි කරගන්නේ? ආයුබෝවන්, මේ දන්නවද චැනල් එක. පළවෙනි රහස, හැමදාම අලුත් අංක තෝරන්න එපා. ඔයාටම කියලා ස්ථාවර අංක කිහිපයක් තෝරාගෙන දිගටම ඒ අංකවලටම ටිකට් ගන්න. සංඛ්‍යා ලේඛනවලට අනුව එකම අංක රටාවක් නැවත පැමිණීමේ සම්භාවිතාව වැඩි. දෙවෙනි රහස, ගොඩක් අය තෝරන 1 2 3 වගේ සරල රටා හෝ උපන්දින අංක 1 සිට 31 දක්වා විතරක් තෝරන්න එපා. 31න් ඉහළ අංකත් කලවම් කරලා තෝරන්න. එතකොට ඔයා දිනුවත් තවත් අයත් එක්ක දිනුම් මුදල බෙදා ගන්න තියෙන ඉඩකඩ අඩු වෙනවා. තුන්වෙනි රහස, ලොකු මුදලක් එකපාර වියදම් කරලා ටිකට් ගොඩක් ගන්නවට වඩා දිනපතා හෝ සතිපතා ඉතා සුළු මුදලක් අඛණ්ඩව ආයෝජනය කරන්න. ජයග්‍රහණය තියෙන්නේ උත්සාහය අත් නොහරින තැනයි. මේ වගේ දේවල් හැමදාම දැනගන්න දන්නවද අපේ චැනල් එක අදම සබ්ස්ක්‍රයිබ් කරන්න..